අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ මේ වීඩියෝ එක Patreon group එකට. මේ වීඩියෝ එකේ මම උදේ කිව්වා වගේම පොඩි පාඩම් දෙක තුනක් තියෙනවා අපිට ඉගෙන ගන්න ක්‍රිප්ටෝවලදී ඒ සම්බන්ධයෙන් කතා කරන්න. ඉතින් අද දවසේ අපි ගත්ත ට්‍රේඩ්ස් වලට මොකද උනේ කියලා බලමු. ඒ අතරේ පළවෙනි ට්‍රේඩ් එක අපි ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් මම ෂෝට් කරා. මේ තියෙන ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් එක මේකේ මේ ෆස්ට් මේ තියෙන්නේ මේ රෙසිස්ටන්ස් ලෙවල් එකකින් ෆේල් වෙනකොට මම ෆස්ට් එක ෂෝට් කරා. ඒක සාමාන්‍යයෙන් too early ෂෝට් කරන්න බව පෙවුණා. ඒ ෆස්ට් ට්‍රේඩ් එකකින් අපිව ස්ටොප් අවුට් වීමෙන්ම ඒ බව පෙවුණා. ඊට පස්සේ සෙකන්ඩ් attempt එක මම ෂෝට් කරා. දෙවැනි වටය යම් තරමක් දුරට සාර්ථකයි. මේක bearish divergence එකක් ඔයාලට පේනවා. ඒ bearish divergence එක තමයි මම ෂෝට් කරේ. ඉතින් ඒක යම් තරමක් දුරට සාර්ථකයි. ඒකේ entry එක පොඩ්ඩක් ප්‍රමාදව ගත්ත නිසා 1 to 2 අපිට gain එකක් ගන්න මම මේ stop එක මෙතන දැම්මේ 1 to 2 ගන්න බැරුණා. 1 to 1.2 ආවා. ඉතින් මේ වගේ ට්‍රේඩ්ස් වලින් මම කියලා තිනවා ඔයාලට කැමති නම් 1 to 1 පෙන්නට පස්සේ මේ ස්ටොප් ලොස් එක මෙතන ඉඳලා බ්‍රේක් ඉවන් එකට ගේන්න බැරි වෙලා හරි ට්‍රේඩ් එක අනිත් පැත්තට ගියොත් එතකොට ස්ටොප් අවුට් වෙනවා. කැමති නම් නැත්තම් 1 රිස්ක් කරලා හෝල්ඩ් කරන් ඉන්න පුළුවන්. එක්ක 1.5 ප්‍රොෆිට් එක වදිනකන් නැත්තම් ස්ටොප් අවුට් වෙනකන්. ඉතින් සාමාන්‍ය රිස්ක් මැනේජ් කරලා ගන්න විදිය 1 to 1 ආපුවම ඔයා ස්ටොප් එක බ්‍රේක් ඉවන් ගෙන ආපුවම පස්සේ ලොස් එකක් ඒ ට්‍රේඩ් එකට නැහැ. අද ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් ෂෝට් කරන්න නිකම්ම නෙවෙයි. ඒක මම ඒකට හේතුවක් තිබ්බා ෂෝට් කරන්න. සාමාන්‍යයෙන් මේ සිද්ධිය වුණාම මාකට් එකේ පොඩි සෙල් ඔෆ් එකක් යනවා නැත්නම් ඩයිලියුට් වෙනවා මාකට් එකේ තියෙන ටෝකන්ස් ප්‍රමාණය. මේකේ අද මේජර් ටෝකන් රිලීසස් නැත්නම් ටෝකන් අන්ලොක්ස් කීපයක්ම සිද්ධ වුණා. ඒකේ අද දවසේ 19 altcoins වලින් එකක් අද දවසේ අන්ලොක් වුණා. ඒකෙන් එක තමයි ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල්. මේ ටෝකන්ස් අන්ලොක් වීම සාමාන්‍යයෙන් මාකට් එකට තව ටෙක් ලොක් වෙලා තියෙන ටෝකන්ස් ඒගොල්ලන්ට සෙල් කිරීමට අවස්ථාවක් ඔපචුනිටි එකක්. ඒ නිසා සමහරලාට ඒක ගොඩක් සෙල් ඕඩර්ස් ඇවිල්ලා මාකට් එකේ ප්‍රයිස් එක ඩ්‍රොප් වෙන්න උනත් පුළුවන්. ඒක තමයි මම මේ ෂෝට් ඔපචුනිටි එක විදියට ගන්න හිතන් හිටියේ. නමුත් හිතපු තරම් සාර්ථකව ඒක මැසිව් සෙල් ඔෆ් එකකට ගියේ නෑ. ඒක යම් ප්‍රමාණයකට සෙල් වෙලා දැන් සයිඩ් වේස් යනවා. තාමත් සයිඩ් වේස් යන්නේ. මේකේ තාමත් හරියට ප්‍රතිඵලයක් අපි අපේක්ෂා කරපු ප්‍රතිඵලය ලැබුණේ නෑ. ඉතින් ඒ තොරතුර බේස් කරලා තමයි මම ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් ටාගට් කරේ. මම දැන් මේකේ පල්ලහැට මේක සෙල් ඔෆ් එකක ඉන්න අතරේ පුල් බෑක් එකක් එනකන් ඉවසලා හිටියේ. ඒකයි මේ පුල් බෑක් එක. හැබැයි මම පුල් බෑක් එකේදී ෆස්ට් ෂෝට් එක යනකොටම කිව්වා මේක ෆස්ට් ඔර attempt එක ෆේල් වුණොත් මම සෙකන්ඩ් attempt එකකට යනවා කියලා. ඒ ෆස්ට් attempt එක ෆේල් වුණා. ඊට පස්සේ තමයි සෙකන්ඩ් attempt එක සෙකන්ඩ් ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් ෂෝට් එකට ගියේ. ඒක යම් තරමක් දුරට සාර්ථකයි. හැබැයි තාම ප්‍රතිඵලයක් ඔයාලට පේනවා ඇවිත් නැහැ. ඉතින් මේකට මෙන්න මේ තොරතුර නැත්තම් මේ නිවුස් එක තමයි මේන් රීසන් එක උනේ ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල්. ඒක තමයි මම කිව්වේ මේක ට්‍රේඩ් එක බේස් කරේ වෙන කතන්දරයක් වෙන නැරේෂන් එකක්. ඒ නැරේෂන් එක බේස් කරලා තමයි ඒ ට්‍රේඩ් එකට එන්ටර් උනේ. ඊට පස්සේ ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් ෂෝට් දෙක ඒ අතරේ මීට දිනකට දෙකකට කලින් මම හිතන්නේ ඊයේ මම මේ ෂෙයා කරපු ස්විං ට්‍රේඩ් එකක්. ඒක අද දවසේ 1 to 5 gain එකක් 1 to 5 gain එකක් 1 to 5 gain එකක් දුන්නා ඒ ස්විං ට්‍රේඩ් එක. එතකොට මේ තියෙන එන්ට්‍රි එක මේ මුළු ඒ ඒරියා එකේම gain එක දැනටත් තාමත් trending downwards තවත් weakness එක පෙන්නනවා. ඉතින් 1 risk කරලා අපි 5 gain එකක් ගන්න ස්විං ට්‍රේඩ් එකේ සමත් වුණා. ඉතින් ඔයා interested නම් ස්විං ට්‍රේඩ්ස් වලට සම්බන්ධ වෙන්න ඉහළ තියෙන ටියර් එකට සම්බන්ධ වෙන ටියර් 2 එකට. එතකොට ඒකෙදී ස්විං ට්‍රේඩ්ස් දිනපතා නොවෙන්න පුළුවන්. නමුත් දවසක් හර දවසක් හෝ අපිට මෙන්න මේ වැනි හොඳ large gains වලට යන ස්විං ට්‍රේඩින් ඔපචුනිටිස් හොයාගන්න අවස්ථාව ලැබුණොත් ටියර් 2 එකට අවශ්‍ය වෙනවා. ඒ නිසා ඉන්ට්‍රස්ටඩ් අයට ටියර් 2 එකට සම්බන්ධ විය හැකියි. ඊළඟට ඉතිරියම් ෂෝට් කරා. මේක අවලි chart එකේ ට්‍රේඩ් එකක් විදිහට ගියේ. ඉතිරියම් එකේ හරි අවස්ථාවන්ත සිද්ධියක්. ඒකේ තමයි මම ස්ටොප් එක දාලා තිබ්බ ලිමිට් එකට 7-8ක් උඩට ඇවිල්ලා මාව ස්ටොප් අවුට් එක මගේ ස්ටොප් ලොස් එක හන්ට් කරලා මේ දැන් මේ ප්‍රයිස් එක 1682යි 7.5ට මම දාලා තිබ්බේ ස්ටොප් එක. ප්‍රයිස් එක ආවා 1682යි right 7.13ට. ඒ කියන්නේ
7-8ක ඩිෆරන්ස් එකකට ඇවිල්ලා 7-8ය 7-8ක ඩිෆරන්ස් එකක් ආපහු උඩට ඇවිල්ලා ට්‍රේඩ් එක මාව එළියට විසි කරලා ට්‍රේඩ් එක අපි හිතපු දිශාවටම ගියා. ඉතින් එහෙම වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒක can't help. ඉතින් ස්ටොප් එක දැම්මට පස්සේ ආපහු ට්‍රේඩ් එක පස්සට ආව කියලා ස්ටොප් එක අදින්නේ නැහැ. ඒක කළ නොයුතු දෙයක්. ස්ටොප් එක තාම තීරණාත්මක අවස්ථාවල 15 මිනිත් වලින් ට්‍රේඩ් එකක් එන්න උනොත් 1 hour එකේ ඊට වැඩිය හොඳ සපෝට් එකක් හෝ රෙසිස්ටන්ස් එකක් තියෙනවා නම් එතනට චේන්ජ් කරලා තියෙනවා ට්‍රේඩ් එකට ප්ලේ වෙන්න ස්පේස් එකක් දෙන්න උමනා වෙලාවක විතරක්. එහෙම නැත්නම් මේක පුරුද්දක් විදියට කවදාවත් වෙනස් කරන්න හොඳ නැහැ. ස්ටොප් එක බැලුවා දැම්මනම් දැම්මම තමයි එයාටයි ප්ලේ වෙන්න දෙන්න ඕන. ස්ටොප් එක එහෙම කරන්නේ නැහැ. ස්ටොප් ලොකු කරන්නේ නැහැ. ලොස් එක වැඩි කරගන්නේ නැහැ. හැබැයි ට්‍රේඩ් එක පල්ලයට යනවා නම් ස්ටොප් එක පහළට ගෙනාවට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඉතිරියම් කොහොම නමුත් අද දවසේ 1 to 2 ගේන් එකක් වේගවත් 1 to 2 ගේන් එකක් අපි ස්ටොප් අවුට් කරත් අපි එක්ස්පෙක්ට් කරපු ට්‍රේඩ් එක මූණ එක්ස්පෙක්ට් කරපු පැත්තට දැන් පුල් බෑක් කරලා නැවතත් පහළට යමින් ඉන්නවා. ඉතින් ඒක මාව ස්ටොප් වුණත් ඒක නැරේෂන් එකක් විදියට අපි හිතපු දේ සිද්ධ වුණා. මම එහෙම කියන්න හේතුව මේ ප්‍රයිස් වීක්නස් එක මාකට් ඕපන් එකේ එක්ස්පෙක්ට් කරපු දෙයක්. ඒක එක්ස්පෙක්ට් කරපු වෙලාවට සිද්ධ නොවුනට එක්ස්පෙක්ට් කරපු දෙයක් එහෙම කියන්න මම හේතුව මෙන්න මේ නිවුස් එක බේස් කරලා තමයි ට්‍රේඩ් එකත් මම අද ඈ ගහගෙන හිටියේ. විට්ලික් පිටරින් කියන්නේ Ethereum co-founder දාන transfers 1 million in it to Coinbase. සාමාන්‍ය මේ founder කෙනෙක් exchanges වලට දාලා tokens විකුණනවා නම් ඒක major sell නිවස් එකක්. ඉතින් මේක market එක බය වෙනවා. community එක Ethereum hold කරන් ඉන්න අය දෙයනේ මේ founders ලා විකුණනවා නම් මේක පිටිපස්සේ මොකක් හරි case එකක්ද කියලා බය වෙනවා. ඉතින් ඒක short කරන්න opportunity එකක් විදියටයි මම දාගත්තේ. මේ තියෙන්නේ weekly bidding deposited 600 Ethereum to Coinbase 5 hours ago කියලා මේක ඒ වෙලාවේ 5 hours ago. ඉතින් ඒක මාකට් ඕපන් එකත් එක ක්‍රෑෂ් වෙයි කියන එක්ස්පෙක්ටේෂන් එක මගේ තියාගෙන තමයි මම Ethereum short එකට ගියේ. ඒකම කාරණා වුණේ ස්ටොප් ලොස් එක 7-8ක පොඩි මදියක් තිබ්බා. නමුත් ඉතින් ඒක ට්‍රේඩින් වලදී losses නෑ අත්ත කතාව. ට්‍රේඩින් වලදී තියෙන්නේ wins and lessons. ඒ කියන්නේ අපි එක්කෝ දිනනවා එහෙම නැත්නම් පෙරදෙනවා කියන්නේ පෙරදෙන එකෙන් අපි ඉගෙන ගන්නවා පාඩමක්. ඒතකොට ඒකත් එක්තරා win එකක්. right? එතකොට මේක loss එකක් විදිහට නේ අපි ගන්නෙ. මේක අපි ගන්නවා lesson එකක් උගෙන ගත්ත lesson එකක් විදිහට. ඉතින් මේකේ stops දාද්දී මේ පහළම පේන ඔයාට ATR කියලා ඉන්ඩිකේටර් එක. මේ ATR එක සමහර වෙලාවට මම යූස් කරනවා හොඳ ස්ටොප් එකක් දාගන්න healthy ස්ටොප් එකක්. ඒ ATR කියන්නේ average true range කියන එක යම් අදාළ කාල සීමාවකදී සාමාන්‍යයක් විදියට මේ ටිකර් එක move වෙන ප්‍රමාණය ගැන idea එකක් ගන්න පුළුවන් average true range එකෙන්. ඉතින් එහෙම අරගෙන අපි stop දාන විදිය වෙනම වීඩියෝ එකකින් කතා කරමු. මේ වීඩියෝ එකේ කතා කරන්න දීර්ඝ වශයෙන් කතා කරන්න වෙනවා. ඉතින් overall මේ Ethereum trade එක base කරපු අපි ඒ narrative එක base කරලා ගත්ත trade එක හරි. නමුත් එකම දේ වුණේ stop loss එක යම් ප්‍රමාණයක මදියක් තිබුණ නිසා stop out වුණා. ඊළඟට phantom trade එකක් අපි phantom buy එකක් ගත්තා. හැබැයි ගත්තාට වඩා වේගෙන් my trade එකෙන් අයින් වුණා. මේකේ price weakness එක දැක්ක නිසා නැවත කඩා වැටෙන කලින් මම trade එක අයින් වුණා. ඒක මම අයින් වෙන්න කලින් ඕගලන්ට inform කරා. මම break even එකෙන් trade එකෙන් අයින් වෙනවා කියලා. ඒ සැනින් දැක්ක සැනින් මම ඒක ඕගලෝ අයින් වෙන්න ඒ වගේ නිතර කරන්නේ නැහැ කලාතුරකින්. ඉතින් ට්‍රේඩ් එකක් ලොස් වෙනවට වඩා පොඩි සත ගානක ප්‍රොෆිට් එකකින් හරි සත ගානක හරි ලොස් එකකින් ට්‍රේඩ් එකකින් වත් වෙන එක සාධාරණයි. අපිට පේනවා නම් මේ වැඩි අනිත් පැත්තට යන්නේ කියලා. ඒ වගේම ප්‍රයිස් එක කලැප්ස් වුණා. ඉතින් හිටියනම් ලොස් එකකට යනවා. ඊළඟ අවසාන වශයෙන් අපි ගත්ත රෙන්ඩ ටෝකන් එකේ ප්‍රයිස් වීක්නස් එක දැක්කා. ඒ නිසාම මම ඒකේ ෂෝට් එන්ට්‍රි එකක් ගත්තා. මේ වගේ ෂෙයා කළා. දැන් ප්‍රයිස් එක ආපහු රිකවර් වෙලා තියෙන්නේ. නමුත් මේ පහළ සර්කල් එක දාලා තියෙන තැනට ප්‍රයිස් එක ක්‍රෑෂ් වුණා almost 1 to 3 ගේන් එකක්. මේකට වෙනම ස්ටෝරියක් තිබෙනවා. ඉතින් Bitcoin break වෙනකොට Ethereum break වෙනකොට ඒ රැල්ලටම මේ altcoins උත් කඩන් වැටෙනවා කියලා දැක්ක නිසා මම ෂෝට් එක ගත්තා. ඉතින් ඒකත් සාර්ථකයි. අද overall සාර්ථක ට්‍රේඩින් ඩේ එකක්. අපි Phantom අපි break even එකෙන් අයින් වුණා. Injective protocol loss වුණත් Ethereum loss වුණත් අපි ට්‍රේඩ් කරපු විදිය හොඳයි. execution එකේ යම් ප්‍රමාද දෝෂ කීපයක් තිබ්බත් ඉතින් ඒක තමයි wins and learn lessons. ඉතින් මතක තියාගන්න අපි දිනුවොත් profit පෙරදුනොත් lesson එකක් ඉගෙන ගන්නවා. ඒ ආදි වශයෙන් මේක ඉදිරියට යනවා. ඉතින් ඔය ටික තමයි මට කියන්න ඕන. තිබ්බ ඉතින් news පුළුවන් තරම් overall
මගේ channel එකෙත් ගොඩක් news මම YouTube channel එකේ share කරනවා. ඒම හරි වෙන sources වලින් market එකේ වෙන්න මොනවද කියලා දැනගන්න crypto වල ඒවා මේ trade වලට ආදේශ කරන්න පුළුවන් නම් ආදේශ කරන්න. එතකොට හොඳට trades ride කරන්න පුළුවන් 1 to 3 1 to 4 1 to 5 gains ගන්න පුළුවන් trades හොයාගන්න පහසුයි. right එහෙනම් වීඩියෝ එක හමාර කරනවා. හැමෝම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.